අදත් my dear scrap YouTube channel එකට ඔයාලා හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා. දැනට අවුරුදු 3ක් විතර මම මේ drill එක පාවිච්චි කරනවා. ඉතින් මගේ අත්දැකීම සහ මේක පාවිච්චි කරන විදිය ගැන පොඩි අවබෝධයක් දෙන එක තමයි අද මම වීඩියෝ එකකින් කියන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයත් cordless drill එකක් ගන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් අද වීඩියෝ එක අනිවාර්යෙන් ඔයාලට වැදගත් වෙයි. ඔයා channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න කියන ගමන් අද වීඩියෝ එක මුලින් ඉඳන් අවසාන වෙනකම් බලන්න කියන ආරාධනාවත් එක්ක අපි අද වීඩියෝ එකට යමු. මේ වගේ බොක්ස් එකක තමයි drill එක එන්නේ. ප්ලාස්ටික් බොක්ස් එකක් මේක වටේට කවර් එකක් තිබ්බා මේක විස්තර සඳහන් කරලා ඒක දැන් නැහැ. මේ විදිහට තමයි ඕපන් කරන්න තියෙන්නේ. හරි ප්‍රධාන වශයෙන් මේක ඇතුලේ බැටරි පැක් දෙකක් එනවා අපිට. මේ ගැනත් විස්තර ඉස්සරහට කතා කරමු. ඒ වගේ මේ තියෙන බැටරි චාර්ජර් එක. මේකෙන් තමයි බැටරි දෙක charge කරන්නේ. මේ තියෙන අපේ drill එක ඊට අමතරව තියෙනවා පොඩි ස්ක්‍රූ බිට් එකක්. එන තද කරන්න මුරුල් කරන්න වගේ වැඩ වලට ගන්න පුළුවන්. මට මතක විදිහට තව මේකට ඩ්‍රිල් බිට් එකක් වගේ ආව මතකයි. හරි මේ තියෙන අපේ ඩ්‍රිල් එක. ඊට කලින් අපි බැටරි ගැන පොඩ්ඩක් කතා කරමු. මේ තියෙන්නේ මේක 12 වෝල්ට් මිලියම් පවර් 1.5 බැටරියක්. මේක තියෙන්නේ මේ ලිතියම් අයන් පොඩි බැටරි කෑලි තුනක්. තුනකින් තමයි බැටරි පැක් එක හැදිලා තියෙන්නේ. සාමාන්‍යයෙන් මේ බැටරි පැක් එක charge වෙන්න පැය දෙකක් තුනක් වගේ යනවා මම හිතන විදිහට. කාලේ හරියටම නම් බලලා නැහැ. නමුත් කිසිම ගැටලුවක් නැහැ. එකකින් වැඩ කරද්දී අනිත් එක charge එකට ගහලා තියලා මාරුවෙන් මාරුවට පාවිච්චි කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. මේ තියෙන්නේ ඒකේ charge එක. ඉතින් බැටරිය බැහැලා තියෙද්දි මේක charge එකට ගහපුවාම රතු පාට බල්බ් එක පත්තු වෙන්නේ. බැටරිය full charge වුණා කියලා පෙන්වන්න කොළ පාට බල්බ් එකක් පත්තු වෙනවා. හරි. බැටරිය දාගත්ත drill එකට. යාළුවනේ මේකේ වටිනම දේ තමයි මෙන්න මේ mode 3. ඒ කියන්නේ mode 3කට මේ drill එක වැඩ කරනවා. දැන් තියෙන්නේ මේ screw mode එකේ. පොඩි ඉතල කැල්ලක් තියෙන. අන්න එකේ කෙලින් තියෙන screw mode එක. මේ ඇඳලම තියෙන screw ඇණයක හැඩේ. ඒකට දාගත්තාම අපිට ඇන හයි කරන්න ගලවන්න ලේසියි. ඒ වගේම දැන් මම මේ දාන්නේ හැම mode එක. ඒ කියන්නේ මේකෙන් පුළුවන් බිත්තියක් සාමාන්‍යයෙන් විද ගන්න. ඒ කියන්නේ ලොකු කොන්ක්‍රීට් විද ගන්න අමාරුයි. සාමාන්‍යයෙන් බිත්තියකට අපි වෝල් ප්ලග් එකක් හයි කරන්න ඇණයක් එහෙම දාගන්න විද ගන්න හරිම ලේසියි. ඒ වගේම දැන් මම දැම්මේ drilling mode එක. ඒ කියන්නේ සිදුරක් විදින්න මේක තමයි අපි දාගන්නේ. දැන් මම මේ කරකවන්නේ මේකේ ටෝක් එක. ඒ කියන්නේ මේ මෝටර් එකෙන් දෙන බලය. ඔයාලට ඉස්සරහට මම පෙන්නන්නම් මොකක්ද එකෙන් වෙන්නේ කියලා. මේක එකේ ඉඳලා 18 වෙනකන් ටෝක් එක වැඩි අඩු කරන්න පුළුවන්. ඒ වගේම මේකට ගියර් මෝඩ් දෙකක් එනවා. ඒ කියන්නේ 1 මේ දාන්නේ 2 මෝඩ් එක. ඒ කියන්නේ ස්පීඩ් දෙකකින් මේක වැඩ කරගන්න පුළුවන්. ඒකත් ඉස්සරහදී බලමු මොකටද අවශ්‍ය වෙන්නේ කියලා. ඒ වගේම ඔයාලට පේනවා ඉතින් මෙතන බැටරි එකේ ලෙවල් එක පෙන්නනවා. මෙතන බල්බ් තුනක් තියෙන්නේ රතු තැඹිලි කහ කියලා. ඉතින් බැටරි බහින්න කහ එක ඔෆ් වෙනවා තැඹිලි එක ඔෆ් වෙනවා. ඊට පස්සේ රතු එකට ගිහිල්ලා තව ටිකක් වැඩ කරොත් මේක ඔෆ් වෙලා යනවා. ඒක ආයෙ බැටරි ගහන්න ඕන ෆුල් charge වෙන්න. ඒ වගේම ඔයාලට මේක පේනවා ඉතින් මේ තමයි reverse and forward gear එක. කියන්නේ මේකෙන් තමයි drill එක left right කරකවන්නේ. හරි මැද තිබ්බොත් drill එක lock වෙනවා. දැන් ඔයාලට පේනවා ඉතින් මේක වැඩ කරන්නේ නැහැ. lock එකේ තියෙන්නේ දෙපැත්තෙන් එක පැත්තකට සම්පූර්ණ යවන්න ඕනේ. එතකොට තමයි වැඩ කරන්නේ. ඒ වගේම මේකට LED flash light එකකුත් තියෙනවා අපිට වැඩ කරගන්න පහසු වෙන්න. මේ තමයි drill එකේ උපරිම වේගය. ඉතින් drill එකේ වටිනම දෙයක් තමයි මෙන්න මේක ස්පීඩ් එක control කරන්න පුළුවන් වෙන එක. හරි ඒට අමතරව ඔයාලට පෙන්වන්න මේකේ චක් එකේ සයිස් එක මෙතන දාලා තියෙනවා. ඒ කියන්නේ මිලිමීටර් 0.8 ඉඳලා මිලිමීටර් 10 වෙනකන් drill bit මේකට දාන්න පුළුවන්. ඒ කියන්නේ මිලිමීටර් 10 කියන්නේ අපි සාමාන්‍ය නූල් 3 කටුව කියලා කියන්නේ. ඒ සයිස් එකට වෙනකන් මේකට drill කටු දාගන්න පුළුවන්. ඒ වගේම මේක අතින් තමයි බුරුල් කරන්න තද කරන්න තියෙන්නේ. ඒකත් ලේසියි. මොකද drill චක්කි හොය ඉන්න ඕනේ නැහැ. අතින් තද කරන් බුරුල් කරන්න පුළුවන්. මේ තියෙන මගාව මිලිමීටරේ ඉඳලා මේ තියෙන්නේ නූල් 3 කටුව. ඒ කියන්නේ මිලිමීටර් 10 කටුව. මේ තමයි දාන්න පුළුවන් උපරිම සයිස් එක. ඒට අමතරව අපිට මේ වගේ ෆ්ලැට් කටු පාවිච්චි කරන්න පුළුවන්. මේක මිලිමීටර් 20. ඊට අමතරව තියෙන මගාව ටිකක් ලොකු කට්ටක්. මේක මිලිමීටර් 35. මේ ඕන එකක් දාලා මේකෙන් වැඩ කරගන්න පුළුවන්. හැබැයි මතක් කරන්න ඕනේ මේකෙන් අපි ලොකු drill එකක ගන්න බර වැඩ දෙන්නේ නැහැ. මම නම් සාමාන්‍යයෙන් පොඩි වැඩට තමයි මම මේක ගත්තේ. ලොකු සිදුරු විද ගන්න නම් මට වෙනම drill එකක් තියෙනවා. ඒක පාවිච්චි කරනවා. මොකද මේකේ ආයු කාලයත් බලපානවනේ. අපි
පාවිච්චි කරන විදිහ අනුව. හරි මම ඔයාලට පෙන්නන්නම් පොඩි සිදුරක් ගහලා මේකේ මේ මිලිමීටර 1 ඩ්‍රිල් කටුව දාලා මම ඩ්‍රිල් එක වැඩිපුරම ගත්තේ මෙන්න වගේ මට පොඩි නිර්මාණ කරන්න අවශ්‍ය වෙන නිසා. ඒ වගේම කිසිම ප්‍රශ්නයක් නැහැ මේ මිලිමීටර 7 කටුව තමයි මේ විදින්නේ. කිසිම ගැටලුවක් නැහැ මේ වගේ ඕන තරම් වෙද ගන්න පුළුවන්. නමුත් මම වැඩිපුර හිතනවා මේකේ මොකද මේක පොඩි ඩ්‍රිල් එකක් 12 වෝල්ට් ඩ්‍රිල් එකක්. අපිට ඕන තරම් කටු දාලා වැඩ කරන්න පුළුවන් වගේ නේ. මේකේ අනිවාර්යෙන් කල්පයක් පොඩ්ඩක් අපි සැලකිලිමත් වෙන්න ඕනේ ගැන. මොකද අපි හරියට ඕනම ටූල් එකක් පාවිච්චි කරොත් තමයි ඒකිනුත් අපිට වැඩි කාලයක් ප්‍රයෝජන ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඔයාලා දැන් දකින්න ඇති මේක හිර වුණා ඩ්‍රිල් එක වැඩ කරන්නේ නැතුව ගියා. ඒකට හේතුව තමයි අපි මේක දාලා තියෙන මෝඩ් එක මේ ස්ක්‍රූ මෝඩ් එකට තමයි දාලා තියෙන්නේ. එතකොට අනිවාර්යෙන් ඩ්‍රිල් එක මොකද ටෝක් එකත් එකේ තියෙන්නේ. ඒ නිසා අනිවාර්යෙන් නවතිනවා. දැන් අපි ඩ්‍රිල් මෝඩ් එකට දාලා බලමු මොකද වෙන්නේ කියලා. හරි. ඔයාලට පේනවා ඇති දැන් මේක නවතින්නේ නැහැ. එක දිගටම වැඩ කරනවා. මම පහළටම විදින්නේ නැහැ මොකද යට මේසේ සිදුරු වෙන නිසා. හරි දැක්කනේ අපි කලින් ස්ක්‍රූ මෝඩ් එකට දැම්මා. එතකොට නැවතුණා. මේකට අර හිර තද බවක් දැනෙච්ච ගමන් නවතිනවා. දැන් ඔයාලට පේනවා ඇති එක දිගට විදගෙන යන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. මේක දිගට විද්දොත් එහා පැත්තෙන් මතුවෙන්නම විදින්න පුළුවන්. හරි අපි තියෙන ලොකුම කට්ට පොඩ්ඩක් දාලා විදලා බලමු එකක්. ආයෙත් මතක් කරනවා මම මේ ලිල් කට්ට දාලා පෙන්නන්න ඔයාලට විදින්න පුළුවන් කියන එක පොඩ්ඩක් පැහැදිලි කරන්න. නමුත් මම මේකේ මෙච්චර ලොකු වට්ටම් නම් දාලා විදින්නේ නැහැ. ඒකට වෙනම ඩ්‍රිල් තියෙනවනේ අපිට. ඔයාලට පේනවා ඉතින් මේකෙත් එහා පැත්ත මතුවෙන්නම විදලා සිදුරු කරගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. ඒ වගේ මතක් කරන්න මේ වගේ ලොකු කටු දාලා සිදුරු කීපයක් විදිද්දි මේකේ බැටරි ඉක්මනට බහින්නත් බලනවා. මොකද මේකේ ලොකු ලෝඩ් එකක් අල්ලන නිසා. හරි දැන් බලමු අපි ස්ක්‍රූ එනයක් ලීයකට විදලා කොහොමද කියලා. හරි දැන් මම මේක දාලා තියෙන්නේ මේ ඩ්‍රිලින් මෝඩ් එක. ස්ක්‍රූ මෝඩ් එක නෙමෙයි ඩ්‍රිල් මෝඩ් එකේ දාලා තියෙන්නේ. අපි බලමු ඩ්‍රිල් මෝඩ් එකේ එනයක් තද කරොත් මොකද වෙන්නේ කියලා. හරි ඔයාලට මේ පේන්නේ ඒක. දැක්කනේ අපිට ඕන තැන නැවතුනේ නෑ නේ. ඒ කියන්නේ ලීයත් කඩාගෙන ඇතුළට බැස්සා. එක හේතුවක් තමයි මේක බොහොම සැහැල්ලු ලීයක් පයින්වුඩ් කියන ලීය. අපි මේ දාලා තියෙන්නේ සිදුරු විදින මෝඩ් එකේ. කියන්නේ ඩ්‍රිල් එක නවතින්නේ නැහැ. මේක තද ලීයක් වුණා නම් එක්ක අනිවාර්යෙන් ඇනේ පොට යනවා. නැත්නම් ඇනේ කැඩෙන්නත් පුළුවන්. හරි දැන් අපි මේක ඩ්‍රිල් මෝඩ් එකෙන් ස්ක්‍රූ මෝඩ් එකට මම දාගන්නවා. හරි දැන් බලමු අපි මොකද වෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති. ඒ වගේම ටෝක් එකක් තිබ්බේ මේකේ නම්බර් 1 එකේ තිබුණේ. මේ පේනවනේ එක කියන එකේ තියෙන අර කෙලින්ම ඇවිල්ලා එකේ. ඒ කියන්නේ මේක පොඩි තද බවක් දැනෙච්ච ගමන් ඉක්මනටම ඩ්‍රිල් එක නතර වෙන විදිහට තමයි ඒ ගියර් එක වැඩ කරන්නේ. ඔයාලට පේන්නේ දැන්. හරි මෙතනින් හිර වුණා. කියන්නේ එතනින් එහාට ඩ්‍රිල් එක කැරගෙන එක ඔටෝමැටිකලි මේකේ නවතිනවා. හරි මේක අපි පොඩ්ඩක් වැඩි කරගෙන බලමු මොකද වෙන්නේ කියලා. මම මේක නම්බර් එක 11ට දාගන්නවා. කලින් තිබුණ එකේ දැන් 11ට දාගත්ත බලමු මොකද වෙන්නේ කියලා. හරි ඒකෙන් අපිට තේරුම් යන්නේ කලින් වගේමයි මේකට මේ ලීයට මේක තද වැඩි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් නම්බර් 1 එකේ තමයි මේක වැඩ කරන්න පහසුම මට හිතෙන විදිහට. 5ටක් දාගෙන බලමු මේක ඇති වෙයිද කඩාගෙන යයිද කියලා බලමු. හරි ඒක කඩාගෙන බැස්සා. ඒ කියන්නේ එකේ තියලා තමයි ඒක විදින්න පහසුම ක්‍රමය. මම ටිකක් තද ලීයක් ගත්තා. මේක මහෝගනි ලීය. බලමු මේකත් සිදුරක් විදින්නේ නැතුව ඇනේ දාලා බලමු මොකද වෙන්නේ කියලා. මේකෙත් නම්බර් 1 එකේ තමයි ටෝක් ලෙවල් එක තියෙන්නේ. හරි ඔයාලට පැහැදිලි නේද දැන්? මේකට ගැළපෙනම ලෙවල් එක තමයි නම්බර් 1. ඒ කියන්නේ එනේ ගිහලා ගන්නට අවශ්‍ය තැන නවතිනවා එකේ තිබුණාම. හරි පොඩ්ඩක් වැඩි කරගෙන බලමු මොකද වෙන්නේ කියලා. අන්න දැක්ක නේද?
එලියත් කඩාගෙන බැස්සා. ඒ කියන්නේ ඒකත් වැඩි. ඒ කියන්නේ අරගෙන කරන්නේ අපිට අවශ්‍ය තැන රිල් බිට් එක නවතින්න, එහෙම නැත්නම් ඇනේ නවතින්න හදාගන්න එක. හරි මං කළු මල් ඇණයක් දාගෙන බලලා මේක මේ කළු යකඩ ඇණයක්. මේක මං ටෝක් එක වැඩි කරනවා 5ට. හරි. ඔයාලට පැහැදිලි ඇති ඊයේ පැලෙන්න හේතුව නම් සාමාන්‍ය මේක මේ අයිනෙම විදපු හින්දා වෙන්නත් ඕනේ. කොහොමත් මේක මේ යකඩ කළු ඇණයකින් විදිහට සාමාන්‍ය ලී පැලෙන්න බලනවා. හරි. මේ වගේ අවස්ථාවක අපි ටෝක් එක උඩරිම අඩු කරලා තමයි සිදුර විද ගන්න ඕනේ. මොකද හේතුව අපි මේකේ සිදුරක් විදින්නේ නැතුවනේ ඇනේ තද කරන්නේ. ඇතුළට ඩ්‍රිල් එකකින් ඩ්‍රිල් කටුවක් දාලා සිදුරක් විදලා තද කරොත් සාමාන්‍යයෙන් පැලෙන්නේ නැති වෙන්න වැඩේ කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ සිදුරක් විදලා මෙතින් අඟල් 2.5 ඇණයක්. අපි බලමු මේක අඟල් 2.5 ඇණයක් මේක. හරි. මම ඔයාලට පෙන්නන්නම් මේකත්. හරි මේක මෙතනින් පේනවාද කඩාගෙන බහිනවා. යට ලීයත් එක්කම සිදුරු කරගෙන මත වුණා. ඒකට හේතුව තමයි අපි මෙතන ලෙවල් 5ට දාලා තියෙන්නේ. පේනවනේ 5ත් ඇති මේ ලී දෙකම හිර කරගෙන ඇතුළට යන්න. එනවා හිතා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් 10න් එහා ටෝක් ලෙවල් එක වැඩි කරද්දි මේකේ කොච්චර බලයක් දෙනවද කියලා ඩ්‍රිල් කටුවට. හරි මම ඔයාලට පොඩි අදහසක් දෙන්නම් කොහොමද ඇනේට ගැලපෙන ඩ්‍රිල් කටුව තෝරගන්නේ කියලා. ඔයාලට පේනවා ඇති දැන් මෙහෙම ඩ්‍රිල් කට්ට ඇනේට ඉස්සරහින් තියලා බැලුවාම ස්ක්‍රූ ඇනේ තියෙන අර ට්‍රේඩ් එක දෙපැත්තෙන් පොඩ්ඩක් එළියට පනින්න ඕනේ. එහෙම නැතුව දැන් මෙන්න මේ වගේ අවස්ථාවක එහෙම පැනලා පේන්නේ නැහැනේ. ඒ කියන්නේ ඩ්‍රිල් කටුව ලොකු වැඩි ස්ක්‍රූ ඇනේට වඩා. එහෙම වුණොත් තේරුමක් නැහැ විදලා හරියට ස්ක්‍රූ ඇනේ හිර වෙන්නේ නැහැ. මෙන්න මේ වගේ තිබුණා නම් හොඳටම ඇති. හරි මේක අඟල් 1.5 ඇණයක් අපි විදලා බලමු. මම මේක ටෝක් එක එකට දා ගන්නවා. ඒ කියන්නේ උඩරිම අඩුම ලෙවල් එකට දානවා. ඔයාලට පේනවා ඇති මේක හිර වෙනවා දැන්. ඒ කියන්නේ මේ ඇනේ විදින්න මේක කොස්ලියක්. ටෝක් එක මදි. මම ටෝක් එක පොඩ්ඩක් වැඩි කරා. හරි තව ටිකක් මදි. තව වැඩි කරා. හරි. පැහැදිලිද? ඒ කියන්නේ අපිට අවශ්‍ය විදිහට මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් ඕන ලීයට. හැම ලීයකටම එකම ටෝක් ලෙවල් එක හරියන්නේ නැහැ. ඒ වගේ මේ තියෙන්නේ සිමෙන්ති පිටි විදින කට්ටක්, කොන්ක්‍රීට් කට්ටක්. අපි බලමු මේකෙන් විදින්න පුළුවන්ද කොහොමද කියලා. හරි අපි මේකේ මෝඩ් එක අනිවාර්යෙන් මාරු කරගන්න ඕනේ. හැම මෝඩ් එකට මෙන්න මෙහෙම. මේ හැම මෝඩ් එකයි ඩ්‍රිලින් මෝඩ් එකටයි මේ ටෝක් එක අදාළ නැහැ. එතකොට ඩ්‍රිල් එක එක දිගට වැඩ කරනවා. අර ස්ක්‍රූ මෝඩ් එකේදී විතරයි ටෝක් ලෙවල් එක අඩු වැඩි කරාම මේක වැඩ කරන්න පටන් ගන්නෙ. හරි ඔයාලට සද්දයක් ඇහෙනවා ඇති. හැම වෙන සවුන්ඩ් එක. ආයෙත් මතක් කරනවා මේකේ ලොකු කොන්ක්‍රීට් විදින්න බෑ. සාමාන්‍ය බිත්තියක් විද ගන්න පුළුවන්. හරි බෙත්ති විදින්න ගිහිල්ලා ගුටි කන්න බැරි නිසා මම පොඩි ගල් කැටයක් විදලා පෙන්නනම්. මේකත් මේ බ්ලොක් ගලක්, සිමෙන්ති ගලක්. හරි ඔයාලට පේනවා ඇති. මෙතනදී ටෝක් ලෙවල් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. කෙලින්ම ඔයාලට පේනවා ඇති විද ගන්න පුළුවන් කියලා හැම මෝඩ් එකට දාලා විදින්න තියෙන්නේ. හරි මෙතනින් පහළට විදින්න පුළුවන්. මම මේ එක අතකින් කැමරාවල් නම් තනි අතින් විදින්නේ. ලොකු බලයක් දෙන්න බෑ. මට ඔයාලට පෙන්වන්න අවශ්‍ය උනේ මේකෙන් මේ පොඩි ඩ්‍රිල් එකෙන් අපිට ගන්න පුළුවන් ප්‍රයෝජනය කොච්චරද කියලා. අත් දෙකෙන් තද කරලා විද්දත් යාළුවනේ ඩ්‍රිල් එක නවතින්නේ නැහැ. මේක මේ ඒ තරමට පවර්ෆුල් කොච්චර පොඩි වුණත් ඇත්තටම සෑහෙන්න මම බිත්තිය ඔර්ලෝසුවක් කෙල්ල ගන්න, ෆොටෝ එකක් කෙල්ල ගන්න සෑහෙන්න බිත්ති විදලා තියෙනවා මේකෙන්. ඇත්තටම වටිනවා. ඒ වගේම කියන්න බැරි වුණා මේකෙන් යකඩ විද ගන්නත් පුළුවන්. ඔයාලට පේනවා ඇති මේක ගොඩක් හය යකඩයක්. ඔයාලා මේක දන්නේ නැතු මේක DVD පරණ DVD ROM එක සැකිල්ලක්. ඉතින් මම ඔයාලට මේකත් විදලා පෙන්නන්නම් කොහොමද වැඩේ වෙන්නේ කියලා. මේකදී අනිවාර්යෙන් මම කලින් කිව්වා අර ගියර් මෝඩ් එකක් තියෙනවා කියලා ස්පීඩ් අඩු වැඩි කරන් ඩ්‍රිලින් මෝඩ් එකට දාගත්තා. ඒ වගේම මේකේ මෙන්න මෙතන තියෙන මෙන්න මේ නම්බර් 1 කියන මෝඩ් එකට දාගන්නවා. ඒ කියන්නේ ස්පීඩ් එක අඩු වෙනවා මේකේ.
සාමාන්‍යයෙන් ඕනම යකඩයක් විදිහදී අපි වේගෙන් විදින්නේ නැහැ ලේ විදිනවා වගේ. ඒ නිසා මේ ස්පීඩ් එක අනිවාර්යෙන් අඩුවෙන් තමයි විදින්නේ. ඒ හින්දා නම්බර් 1 එකට දාලා තමයි මම යකඩ විදගන්නේ. ඔයාලට පේනවා තියාලුනේ මේ කටුවට මේක අල්ලන්නෙත් නැති තරම් මේක හරිම තදයි යකඩේ. අනිවාර්යෙන් ඔයිල් ටිකක් දාගන්න ඕනේ මේ යකඩයක් විදිහදී. මොකද කටුව ලෙස්සලා ඒතර තමයි හරියට කැපෙන්නේ. නැත්නම් කටුව කැඩෙන්න පුළුවන්. channel එකේ අනිත් වීඩියෝස් ටිකත් අනිවාර්යෙන් බලන්න. මම විවිධ නිර්මාණ කරලා තියෙනවා hand craft නිර්මාණ. ඉතින් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. ඔන්න ඔහොම තමයි යකඩෙත් ඉදගත්තේ. ඒ වගේ මතක් කරනවා මට ඉන්කෝ ආයතනයෙන් හෝ ඉන්කෝ එකේ නියෝජිතයෙක්ව කතා කරලා කිව්වේ නෑ මේක වෙන්නේ මේ විදිහට කරන්න වීඩියෝ එකේ දාන්න කියලා කවුරුත් ස්පොන්සර් කරලා නෑ. ඉතින් මට හිතුණා මගේ අත්දැකීම කියන්න. මොකද මං කාලයක් තිස්සේ දැන් අවුරුදු 3ක් විතර වෙනවා මේක පාවිච්චි කරන්න අරන්. ඉතින් මට අවශ්‍ය වුණේ මගේ අත්දැකීම ඔයාලත් එක්ක බෙදා ගන්න. කොහොමද මේකෙන් වැඩ වෙන්නේ? ඇත්තටම හොඳයිද ඩ්‍රිල් එක නරකයිද? අපි දන්න ඕන තරම් බාල උපකරණ ඕන තරම් තියෙනවා. ඉතින් ඇත්තටම හොඳයි. මම මේට අමතරව තව බ්‍රෑන්ඩ් කීපයක ටූල්ස් මම පාවිච්චි කරනවා. ඔයාලට ඒවත් ඉදිරියේදී ගෙන්න බලාපොරොත්තු වෙනවා. බලමු අපි ඉදිරි වීඩියෝ වලදී. ආයෙත් මතක් කරනවා channel එක subscribe කරන්න කියලා. ඒ වගේම ඔයාලගේ අද වීඩියෝගේ අදහස යටින් comment කරන්න අමතක කරන්න එපා. like කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් අදට ගිහින් එන්නම්. ඔයාලට ජයෙන් ජය.